ඊයේ මට වෙච්ච දෙයක් ගැන කතා කරන්න අවශ්‍යයි කියලා හිතුණා. ඒ ගැන වීඩියෝ එකක් හදන එක සුදුසුයි කියලා හිතුවා. ඉතින් මම ඊයේ සුපුරුදු පරිදි මගේ නිවසේ බල්කනි එක හොද හිටියා. ඒ හොද ඉන්න අතරතුරේදී මම දැක්කා වම් අත පැත්තෙන් කොහොම තරුණ පුද්ගලෙක් ඇවිදන් එනවා. ඒ කෙනා මාව දැක්කා, මම එයාව දැක්කා. නමුත් එයා දැක්කේ නෑ මම එයාව දැක්කා කියලා. මාව දුටු විගසම එතන තිබුණ තාප්පයක්. ඒ තාප්පයට මුහුණලා එයාගේ ලිංගේන්ද්‍රිය එළියට අරගෙන ඒක වනන්න ගත්තා. මං එතනදී පොඩ්ඩක් ෂොක් එකටපත් වුණා. මේ දේවල් මම නොදැකලා තියනව නෙවෙයි. මොකද අපි පොඩි කාලේ ඉඳන් බස් වල ගමන් කරන දවස්වල ඉඳන් අපි ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා වත්තේ සෙල්ලම් කරන කාලේ පවා මේ වගේ අත්දැකීම් අපිට බොහොම කුඩා කාලයක ඉඳලා අපි ලබාගෙන තියෙනවා. එනමුත් ඒ කාලේ පොඩි කාලේදී අපි දැක්කේ මොනවාද වෙන්නේ කියන දේවල් අපිට තේරුන්නේ නැහැ. ඒක නිසා බය වෙන්න තරම්වත් අපි ඒකේ තේරුම මොකක්ද කියලා දැනගෙන හිටියේ නැති නිසා අපි බය වුණේ නැහැ. නමුත් දැන් දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් හැටියට මට ඉතාමත් බයක් දැනෙනවා. මෙහෙම සමාජයකද අපි ජීවත් වෙන්නේ කියන එක. මේ පුද්ගලයා මේ දේ කරනවා දැක්ක ගමන් මම ඇතුළට ආවා. මම හිටියේ ෂොක් එකකින්. ඒක නිසා මට ෆෝන් එක අරන් රෙකෝඩ් කරන්නවත් හිතුනේ නැහැ. ඉතින් ඊට පස්සේ මම මගේ ස්වාමි පුරුෂයාට කිව්වා එයා එතනට ගිහලා කෑ ගහනකොට ඒ මනුස්සයා දුවලා ඉවරයි. අම්මා කෙනෙක්ට මෙහෙම ලිංගුව පෙන්නලා මෙහෙම සිදුවීම් වෙනවා නම් මේ ලංකාවේ අපේ දරුවන්ට කොහොම දේවල් වෙන්න පුළුවන්ද? කොයි තාක් දුරට මේක තව වැඩි වෙන්න ඉඩ තියනවාද? මෙතන ලොකු බයක් දැනෙනවා ඇත්තටම. මොකද මගේ දරුවා මේ දේ දැක්කනම් එයා දන්නේ නැහැ මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඒ නිසා එයාට තේරෙන්නේ නැති වෙයි මේක මෙතන සිදුවෙන්නේ හිංසනයක් කියලා. අපි දරුවන් හදන අම්මලා හැටියට අපිට පහුගිය පරම්පරාවල් වල සිද්ධ වෙච්ච දේවල් පහුගිය පරම්පරාව අනුව හැදුන කට්ටියව අපිට වෙනස් කරන්න බෑ. නමුත් අපිට අපේ දරුවන්ව අපේ ඊළඟට දෙන පරම්පරාව වෙනස් කරන්න පුළුවන්. අපේ දරුවන් එක්ක තියෙන සම්බන්ධතාවය ගොඩනගා ගන්න එක ගොඩක් වැදගත්. ඒ වගේම මේ දරුවන් එක්ක තමාගේ ශරීරය ගැන, තමාගේ ශරීරයේ අවයව ගැන ඒවා ආරක්ෂා කරගන්නේ කොහොමද සහ ඒවා වෙන කෙනෙක් අල්ලන්න හෝ වෙන කෙනෙකුගේ ශරීරයක අවයව පෙන්වන්න හෝ හදන අවස්ථාවකදී කොහොමද හැසිරෙන්න ඕනේ, මොනවාද කරන්න ඕනේ, කාටද කියන්න ඕනේ, මේ සියල්ලම මම හිතන්නේ අපි කතා කරන්න ඕනේ අපේ දරුවන් එක්ක. මේ දේ තව දුරටත් අර ඉස්සර හිටියා වගේ ලැජ්ජ වෙලා හැංගෙන්න තියෙන කාරණාවක් නෙමෙයි. මොකද මේකෙන් හැංගෙන්න වෙන්නේ අපි තවත් අපේ දරුවන්ව බියගුළු කරලා ඒගොල්ලෝ මේ දෙයට අපි සූදානම් කරන්නේ නැති එකයි වෙන්නේ. එහෙම සූදානම් කරන්නේ නැතිකොට ඒගොල්ලෝ ඇත්තටම අනිත් මිනිස්සුන්ගේ දැලට හවු වෙලා they will be victims. They will be victims of abuse and we don't want that to happen. So the experience I had was terrible. I was in shock. As children we didn't know what these people were doing, what this means, what are they showing us, how bad this is, who we are to tell, because our parents didn't have these conversations with us. But it is time for us to change that now. We can actually start getting close to our children and explaining things and telling them that if somebody shows their private part or if somebody asks to see our children's private part, how they should respond, what they should do, who they should talk to, how they should avoid, how they can protect themselves. We need to have these conversations. And like I said, if we may not be able to change the previous generations and how they have raised children, but we can change the next generation, our children, and raise them to be better citizens, to not abuse women like this. Like, for example, this person who brought his private part out and started shaking it in front of me yesterday was not a very old person. It was a boy between the ages of probably 19 to 22, 23. And so he felt comfortable taking his private part out and in the middle of the road shaking it for me to see. I can say that they are mentally sick, and if children of this age, if children and young youths are mentally sick in this way, you can imagine what kind of society we are sending our children into, our smaller children. So we need to change that. අපි මේක වෙනස් කරන්න ඕනේ දැන්. අපි අපේ දරුවන්ට කතා කරන්න ඕනේ දැන්. මේ ගැන ලැජ්ජ වෙන්න දෙයක් නැහැ. අපේ දරුවන්ගේ ශරීරය ආරක්ෂා කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ශරීරයට හෝ වෙන කිසිම අවස්ථාවකදී not just body but mentally, physically,
emotionally, if they are being abused, ඒගොල්ලොන්ව හිංසනයට ලක් වෙනවා නම් මානසිකව හෝ ශාරීරිකව හෝ වාචිකව අපි ඒගොල්ලන්ට එතනින් එහාට බේරෙන්නේ කොහොමද, ඒක හැන්ඩල් කරන්නේ කොහොමද කියලා කතා කර යුතුයි. I'm very scared that I'm raising a child in this era, and if we don't change our children at this point, the next generation is going to be even more scarier. So it is your responsibility and my responsibility to raise our sons and daughters, teaching them the value of respecting their body as well as other people's bodies, the value of respecting the female and the value of also respecting the male. Build a connection where they will be able to freely express themselves, and if they have been subject to any form of abuse, they will be able to come to you openly and tell you, Ami, I have been experiencing this, I need help, or Tati, I need help. So make that environment so they are safe, and through them the next generations will be safe.